ආයිබෝවන් මම මොහමඩ් අම්හා මම උසස් පෙළ කරන්නේ කෙකුණුපොළ ජාතිය පාසලේ මගේ ඉනෝවේෂන් එක තමයි MagicBit Multipurpose Robot කෙනෙක්. මම ඉස්සර මේ robot එක control කරේ මගේ mobile app එකෙන්. then මම මේකට PS4 controller එකක් add කරලා තියන්නේ. අපි මේකෙන් අපේ robot එක control කරන්න පුළුවන්. මම ඉස්සර use කරන්නේ මේ වගේ wifi camera එකක්. මම දැන් ඒ වෙනුවට use කරන්නේ esp32 wifi module එකක්. ඒ වගේම ඉස්සර මම GPS එකක් use කරනවා නැහැ. then මේ robot එකට මම GPS එකක් add කරලා තියෙනවා. මේ robot කොහොමද ඉන්නේ කොහොමද යන්නේ කියලා අපේ mobile එකෙන් බලා ගන්න පුළුවන්. robot එක අපිට food delivery එහෙම නැත්නම් courier delivery එහෙම නැත්නම් surveillance robot කෙනෙක් විදිහට නැත්නම් hospital එකේ medicine delivery robot නැත්නම් ambulance එකක් විදිහට නැත්නම් public place එකේ security කෙනෙක් විදිහට අපිට use කරන්න පුළුවන්.